ආයිබෝන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා travel with chef YouTube channel එකට. ඔන්න අදත් මම රෙසිපි එකක් අරන් ආවා. ඒ තමයි ස්පැගටි කාබනාරා එක හදාගන්න විදිය. ඉතින් මේක මම ගොඩක් වෙලාවට මේක කරන්නේ අපි එදිනෙදා හදන විදියට. නමුත් මේක සම්පූර්ණ ට්‍රැඩිෂනල් එක නෙවෙයි මම හදන්නේ. ඔයගලන්ට රෙස්ටොරන්ට් එකට ගියාම සාමාන්‍ය විදියට මේක කන්න හම්බ වෙනවා. මේකෙදි ක්‍රම දෙකකට හම්බ වෙන එකක් ක්‍රීම් දාලා හදනවා. අනිත් එක ටොමැටෝ බේස්ඩ් එකකිනුත් හදනවා. ඒ කියන්නේ තක්කාලි සෝස් එක අරගෙන ඒකෙනුත් හදනවා. ඉතින් ඒක නැපොලි සෝස් එකක් පාවිච්චි කරනවා. ඉතින් එහෙම හදන්න පුළුවන්. අද මම ඔයගලන්ට උගන්වන්නේ මෙන්න මේ තික් ක්‍රීම් එක පාවිච්චි කරලා ඒකෙදි මේ සහ ඒකට බේකන් දාන්න නැතුව මම අද ඒක ඒ වෙනුවට චිකන් දානවා. ඉතින් ඒක දාලා හදාගන්න මෙන්න මේ කාබනාරා එක තමයි අද ඔයගලන්ට කියලා දෙන්නේ. අපි බලමු ඒක කොහොමද හදාන්නේ සහ ඒකට අවශ්‍ය අමුද්‍රව්‍ය මොනවද කියලා. ඉතින් මෙතන තියෙනවා චිකන් මේක ඇත්තටම යාන්තම් රෝස් කරලා අරන් තියෙන චිකන් එක. ඊළඟට මෙතන චීස් තියෙනවා. ඔයගලන්ට පාමසන් චීස් පාවිච්චි කරන්න පුළුවන්. නැත්නම් ශ්‍රෙඩර් දෙකත් පාවිච්චි කරන්න පුළුවන්. නමුත් වඩාත්ම රස වෙන්නේ පාමසන් චීස් එක පාවිච්චි කරොත්. ඊළඟට මෙතන තියෙන මෂ්රූම් තියෙනවා. ඊළඟට සුදු ලුණු තියෙනවා. ලුණු තියෙනවා, ගම්මිරිස් තියෙනවා. අනිවාර්යයෙන්ම අපිට අවශ්‍ය වෙන බිත්තරවල කහමද. ඉතින් ඒ දාන ප්‍රමාණය අනුව තමයි අපිට අවශ්‍ය වෙන්නේ මේ කහමදේ. ඉතින් මේ කහමද දෙයක් මම පාවිච්චි කරනවා. ඊළඟට මගේ ළඟ තික් ක්‍රීම් එක තියෙනවා මෙතන. ඒක පාවිච්චි කරනවා සහ මට අවශ්‍ය වෙනවා පාස්ලි. ඒනිත් මේ පොඩියට කපාගත්ත කීපයක්. ඒ ටික තමයි ප්‍රධාන වශයෙන් අපිට අවශ්‍ය වෙන්නේ. ඔයගලන්ට ඇත්තටම අපිට ලුණු ටිකකුත් මේකට එකතු කරගන්න පුළුවන්. අපිට ලුණු ටිකකුත් දාලා අපිට හදාගන්නත් පුළුවන් මේක. ඉතින් මේ සියල්ල දාලා හදාගන්නේ. නමුත් අපිට මුලින්ම කරන්න තියෙන්නේ මෙන්න මේ ස්පැගටි එක අපිට තඹ ගන්නවා. අපි බලමු මේක කොහොමද කරන්නේ කියලා. ඉතින් අපිට ඉස්සෙල්ලම මේ ස්පැගටි එක තඹ ගන්න අපිට වතුරක් අවශ්‍ය වෙනවා. ඉතින් මේ වතුර එක දැන් නටන ගමන් තියෙන්නේ. ඒකට මම ලුණු හැන්දක් මම දානවා. මේ ඊළඟට ඒ දාලා මේක හොඳට නටනකොට අපි ස්පැගටි ටික මෙන්න මේ ආකාරයෙන් මේ විදිහට අපි දානවා. ඒ දාලි වෙලා ඊට පස්සේ මේක තැම්බෙනකොට මේක ඇතුලට බහිවි. ඒක හොඳ අපි හරිම ඒකේ තියෙන ටෙක්ස්චර් එකක් තියෙනවා. ඒක තැම්බෙන මම ඔයගොල්ලන්ට කියලා දෙන්නම්. ඒ විදිහට මේක හරියටම තම්බ ගන්න ඕන. ඉතින් මේක හොඳට තැම්බිනකොට මේක අපි ඇතුලට දාන්න ඕන. ඊට පස්සේ මේක හොඳට තැම්බෙන්න ඕනේ විනාඩි 8ක් විනාඩි 7ක් විතර හොඳට බොයිල් වෙන මට්ටමේ වතුර තියෙන්න ඕනේ. ඒ වෙලාව විනාඩි 7ක් විතර මේක හොඳට තැම්බෙන්න ඕනේ. ඉතින් අපිට ඕන නම් මේකට ඔයිල් පොඩ්ඩක් මේකට දාන්න පුළුවන්. ඒත් එක්කම අපි මම ලුණු දාලා තියෙන්නේ. මතක තියාගන්න මේ පාස්ටා වතුර මට අවශ්‍ය වෙනවා මගේ මේ හදන ඩිෂ් එකට. ඉතින් ඒකත් මම ඔයගලන්ට දැනුවත් කරත් ඒකයි. ඉතින් මේක මේ විදිහට තැම්බෙන තියෙද්දි ඊට පස්සේ අපි දැන් ලෑස්ති කරගමු අපි අනිත් අඩුව. ඉතින් මගේ මේ බිත්තර දෙක මෙතන තියෙනවා. මම මේක ඉස්සෙල්ලා මම කරන්නේ මේ සෝස් එක හදාගන්නවා. ඒ නිසා මම චිකන් ක්‍රීම් සල්පැක් මේකට එකතු කරනවා. ඒකතු කරලා මේක ඉතින් ඊට පස්සේ මම මේ විදිහට මේක හොඳට කලවම් කරගන්නවා. ඒ කලවම් කරනකොට මම චීස් ටිකුත් මේකට එකතු කරගන්නවා. ඉතින් චීස් ඔක්කොම එකතු කරගන්නත් එපා. මොකද අපිට තියාගන්න ඕනේ මේ අවසානයේදීත් එකතු කරගන්න චීස් ටික. ඉතින් මේක මේ විදිහට මෙහෙම හදාගන්නවා. නමුත් මේක මම එක තනි ඩිෂ් එකක් හදන නිසා මම මේ විදිහට ඔයගලන්ට පැහැදිලිව කියලා දෙන්නේ. නමුත් අපි රෙස්ටොරන්ට් වලදී ඊට වඩා ටිකක් වෙනස් කරලා තමයි මේක කරන්නේ. මොකද මේක එකින් එකට කරන්න බෑ. අපිට අපි වෙනම තමයි ඊට පස්සේ එකතු කරන්නේ ක්‍රීම් ಜಾති. නමුත් මම ඔයගලන්ට මේ වීඩියෝ එක කරන්න ඕන නිසා ඔයගලන්ට මම මේක පැහැදිලි කරලා කියලා දෙනවා. ඉතින් මෙන්න මේ ආකාරයෙන් මේ විදිහට
මේ දියාරු ගතියට මේ සෝස් එක අපි හදා ගන්නවා. මේක අපි මේක අවසානයේදී මේක එකතු කරනවා මේ පැස්ට් එකට. ඉතින් ඊළඟට මේ වගේ පෑන් එකක් අපි ලිපේ තියලා රත් කරගන්නවා. ඊට පස්සේ තෙල් ටිකක් මේ විදිහට එකතු කරනවා. ඒ එකතු කරද්දී මතක තියාගන්න මේක අනිවාර්යයෙන්ම හරිනම් බේකන් දාන්න ඕන. නමුත් ඔයගොල්ලෝ මේ මම මේකට අද මේ පාවිච්චි කරන්නේ චිකන්. නමුත් ඔයගලන්ට පුළුවන් මේක බේකන් එක අරගන්න. ඒ කියන්නේ ඔයගොල්ලෝ දන්නවා මේක කලින් කුක් කරලා තියෙන බේකන් එක තියෙනවා. ඒකම මේ විදිහට හදා ගන්න පුළුවන් දාලා. ඒ නිසා දැන් මම මේ විදිහට චිකන් ටික එකතු කරනවා. සාමාන්‍ය ගින්දර පොඩ්ඩක් මීඩියම් හීට් එකේ අපි කරන්නේ. ඉතින් මම කුකුළු මස් ටික මේ වගේ බැදින් යනකොට මම මේ සුදු ලුණු ටික එකතු කරන මේ විදිහට. ඕනනම් ලුණු ටිකක් එකතු කරන්නත් පුළුවන් හීනෙට කපාගත්ත ලුණු. මතක තියාගන්න මේකදී අපි පාවිච්චි කරන්නේ ගොඩක් වෙලාට මේ වගේ ටොන් එකක් මේ මොකද හේතුව අපිට මේ ස්පැගටි ටික අපිට එකතු කරලා මේ හොඳට කලවම් කරලා ගන්න පුළුවන් නිසායි මම මේ විදිහට ටොන් එකක් පාවිච්චි කරන්නේ. ඊළඟට ඒ එනකොට අපි මස්රූම් ටිකත් මේ විදිහට එකතු කරනවා. මතක තියාගන්න චිකන් මම කලින් කුක් කරපු නිසා වැඩි වෙලා එක් කරන්න අවශ්‍ය නැහැ. මේ වගේ මීඩියම් හීට් එකේ හොඳට කුක් කරගන්න. වතුර ගොඩාක් උනන්න දෙන්නත් එපා. ඉතින් ඇත්තට මම මේක කලින් රෝස්ට් කරපු චිකන් එක ඒක ගොඩාක් මම රෝස්ට් කරේ නෑ. නමුත් ඕගලන්ට එහෙම රෝස්ට් කරන්න අවශ්‍ය නැහැ. ඕගලන්ට මේක පෑන් එකේම මේ චිකන් ටික අමු චිකන් එකම හී පොඩියට කපාගෙන මේ වගේ පෑන් එකේම තියලා ෆ්‍රයි කරලා මේ කුක් කරගන්නත් පුළුවන්. ඉතින් මම තමන්ට ලේසි පහසු විදිහට ඒක කරගන්න පුළුවන්. හැබැයි එහෙම කරනවා තවත් හොඳයි. ඒක ෆ්ලේවර් එක තවත් තියෙනවා චිකන් එකේ. නමුත් මම මේක බාගෙට නිකන් කුක් කරගත්ත නිසා රෝස්ට් කරගත්ත නිසා මේකේ ෆ්ලේවර් එක ඒ විදිහටම මෙතන මම තියාගත්තා. නමුත් මම ඕවර් කුක් කළා නෙමෙයි මේ තියෙන චිකන් එක. දැන් මේකේ සම්පූර්ණ ෆ්ලේවර් එක මෙතන දැන් තියෙනවා. දැන් මට තියෙන්නේ පැස්ට් එක එකතු කරන්න. අපි බලමු දැන් කොහොමද ඒකේ තත්ති කියලා. ඉතින් ස්පැගටි එක දැන් ගොඩක් තැම්බිලා තියෙන්නේ විනාඩි 7කට එහා ගිහිල්ලා. නමුත් අපිට පුළුවන් මේක බලා ගන්න හරියටම තැම්බිලාද කියලා බලන්න. දැන් මේ විදිහට අරගෙන මෙන්න මේ වගේ තැනක සර්ෆේස් එක ඇල බැලුවාම මෙන්න මේ වගේ ඇලෙනවා නම් ගිහිල්ලා හරියටම කුක් කරලා තියෙන්නේ. ඉතින් එතකොටදී අපි අනිවාර්යෙන් අතර කරන්න ඕනේ. මම ඉතින් ඔයගලන්ට ඒක පෙන්නුවේ ට්‍රික්ස් එක. ඉතින් අපි මේ විදිහට අපි දා ගන්නවා මේ පෙරා ගන්න වතුර ගතිය තියෙන නිසා. ඉතින් ඔයගලට මම පෙන්නුවා ඇත්තට මේක හොඳට මේ ඒ තැම්බෙන විදිය මේක මත තියන ඕව නම් කුක් කරන්න එපා. ඕව කුක් කරොත් මේක හරියන්නේ නැහැ වැඩි. ඒකයි මම ඒ ටෙක්ස්චර් එක තමයි ඔයගලන්ට මම පෙන්න්නේ. මොකද මමත් ඉගෙන ගන්න කාලේ මේවා අපි විදියට තමයි පුරුදු වුණේ. අපි කොහොමද මේක හරියට කුක් කරගන්න ඕනේ කියන එක. සාමාන්‍ය විනාඩි 7ත් 8ත් අතරේ තමයි මේක හොඳට තැම්බෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති. ඉතින් මේක හොඳට හරිම විදියට තැම්බිලා තියෙනවා. මම ඉතින් ඒගොල්ලන්ටත් අර මගේ දැනීමත් ඔයගලන්ට මම ෂෙයා කරගත්තත් ඒකයි මේක හරියටම තැම්බෙන්න ඕන නිසා එකම ආකාරයෙන්. දැන් අපි නැවත වතාවත් මේ විදියට සෝස් එක. ඉතින් අපි නැවතවත් ගින්දර මේ විදියට එක මේකට එකතු කරගමු සෝස් එකට. මේකත් එක්ක අපි හොඳට කලවම් කරගමු. මේකෙදි ගින්දර සාමාන්‍ය මීඩියම් හීට් එක තමයි තියෙන්නේ. මේක ඔයගලන්ට ඕන පුළුවන් මිරිස් ටිකක් ඕන එකතු කරගන්න. නමුත් ගොඩක් ලාවට එකතු කරගන්නේ නැහැ. අපි ඒකට ගොඩක් පාවිච්චි කරන්නේ ගම් මිරිස්. ඉතින් ඔයගලන් සමහර අයට මේක පොඩ්ඩක් දැවිල්ලට කන්න ඕන නම් ඒ අයට පුළුවන් මේ විදිහට එකතු කරගන්න. දැන් මම මේක මේ විදිහට කලවම් කරගත්තා. දැන් මම මේකට සෝස් එක එකතු කරනවා. දැන් මම මේ විදිහට මගේ සෝස් එක මේ විදිහට එකතු කරගන්නවා. ගින්දර පොඩ්ඩක් වැඩි කරලා ගත්තේ. මේක සෝස් එක ගන්න වෙනවා. නමුත් මේක මතක තියාගන්න ගොඩාක් ඩ්‍රයි කරන්න එපා. මගේ ළඟ පාස්තා සෝස් ටිකක් තියෙනවා. මම මේකෙනුත් පොඩ්ඩක් එකතු කරගන්නවා මේ විදිහට.
වතුර එකතු කරන්න එපා. පාස්ට තඹු වතුරම ඔයගලන්ට පුළුවන් මේකට එකතු කරගන්න. දැන් මම ගම්බිස් ටිකක් එකතු කරගන්නවා. ඊළඟට මම හීනෙට කපාගත්ත මගේ පාස්ලි තියෙනවා. පාස්සිකොලත් මේ විදිහට එකතු කරගන්න. මෙච්චරයි. ඔයාලට පේන්නේ නැති මේක ගන්න පුළුවන් මේ විදිහට. ඒකයි මම මේ තොන් එක පාවිච්චි කරන්නේ. මේක නැත්නම් හැන්දෙන් කරන්න අමාරුයි. එච්චරයි. දැන් මම මේක ප්ලේට් එකට දාලා ඔයාලට පෙන්නන්නම්. මම වගේ චීස් ටිකුත් උඩින් එකතු කරනවා. ඔයාලට පුළුවන් මේ වගේ පාමසන් චීස් එකතු කරගන්න මේ ආකාරයෙන්. දැන් මම මේක ප්ලේට් එකට දාන්නම්. ඉතින් මේ තමයි මම අද දැන් හදාගත්ත ස්පැගටි කාබනාරා එක. ඉතින් ඔයාලට පේන්නේ නැති හරි සුවඳයි. මොකද ඒකෙදි මම චීස් පාවිච්චි කරා. ඊළඟට ක්‍රීම් එක, එග් එක. ඉතින් මේ විදිහට පාවිච්චි කරා. ඔයාලට ඕන තව ටිකක් ඕන මේක ක්‍රීමි ගතිය කරන්න පුළුවන්. නමුත් මේක ගොඩාක් ක්‍රීමි කරන්නේ නැහැ. මොකද මේක දාලා ටිකකින් අපිට ටිකක් ඩ්‍රයි ගතිය එනවා. ඒ නිසා ඒක හරියට පරිස්සමෙන් තමයි කරන්න ඕන. ඉතින් මේ විදිහට ඒක හරි සුවඳක් කියලා. මොකද චිකන් අපි පාවිච්චි කරා. ඊළඟට මස්රූම් මේ සියල්ලම ගත්තාම මේ හොඳ කම්බිනේෂන් එකක්. ඊළඟට තමයි අනිත් එක මේ ගාලික් එක හොඳ ෆ්ලේවර් එකක් දෙනවා මේ ඩිෂ් එකේ. ඉතින් මේක හරිම ලේසියෙන් මම ඔයාලට මම කියලා දුන්නේ හදන විදිය. ඉතින් ඔයාලට පේන්නේ නැති කොහොමද ඒක හරියට මේක හදාගත්ත විදිය. ඒකච්චර ගොඩාක් වෙලා යන්නේ නැහැ. ඇත්තටම විනාඩි 10ක් 12ක් අතර කාලය තුළදී මේ වගේ දෙයක් හදාගන්න පුළුවන්. දැන් ඔයගොල්ලෝ අද බලාගත්ත එක කොහොමද ඇත්තටම රසට හදාගන්නේ කියලා. ඉතින් ඔයගොල්ලොත් මේක හදන්න. හදලා මොන හරි ගැටලුවක් තියෙනවා නම් අපිට කමෙන්ට් එකක් දාන්න. ඔයගොල්ලන්ට මේ සම්බන්ධ සහ අපේ පරණ වීඩියෝ වල යම් කිසි සම්බන්ධ තියෙනවා නම් අපිට සුපුරුදු පරිදි මට කමෙන්ට් එකක් දාන්න. travel with Jeff Facebook page එක තියෙනවා. Facebook ඒකටත් පුළුවන් කමෙන්ට් කරන්න. ඉතින් මම හිතනවා අද යමක් ඔයගොල්ලෝ අද ඉගෙන ගන්න ඇති කියලා. නැවතත් මෙවැනිම අලුත්ම වීඩියෝ එකක් හමුනතුරු අදට ගිහින් එන්න. ඔබට සුබ දවසක්. ආයිබෝවන්.